ගයිස්, මේ තියෙන්නේ ලංකාවට අලුතෙන් ගෙන ආපු Suzuki R-Bisa කියන බයික් එක. මේකේ එන්ජින් එක ගැන කතා කරොත් 100cc engine එකක් එක්කම වීල් කරන්න පහසු වෙන්න දෙපැත්තෙන් ෆ්‍රන්ට් ටයර්ස් දෙකක් දාලා තියෙනවා. 8PS headlight එකක් එක්කම මේකේ සුපර් රේසින් ඩිස්ක් බ්‍රේක් බලා ගන්නත් පුළුවන් වෙනවා. බයික් එකේ ඉස්සරහ ගැන ගත්තොත් ඩබල් සිග්නල් ලයිට් සමගම සයිඩ් මිරර්ස් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ආයේ සුපර් පර්ෆෝමන්ස් තියෙන මේ බයික් එක අද ලංකාවේ ඇති වෙළඳ පොළේ මිල අධිකම බයික් එක වෙලා තියෙනවා. පොඩ්ඩක් අපි ඔයගොල්ලන්ට ස්ටාර්ට් කරලා පෙන්නන්න. ඔන්න ඕක තමයි මේ බයික් එකේ තත්ත්වය. මේකේ මේ බ්‍රේක් ලයිට් ගැන කතා කරොත් පොඩ්ඩක් පිටිපස්සේ. ඒ බ්‍රේක් ලයිට් ගැන කතා කරොත් ඔන්න ඔය වගේ බ්‍රේක් සිස්ටම් ලයිට් එකක් බලා ගන්න පුළුවන්. නම්බර් ප්ලේට් එක ගැන කතා කරන්න දෙයක් නෑ. සුපර් එදිරිසිංහ කුෂන් එකෙන් ගහගත්තු කුෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. තව ඉතින් අපි ස්ටිකර් කරේ අපි ගමේ එහා පැත්තේ අයියාගෙන්. ඔන්න ඔක තමයි තත්ත්වය. අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. අදට ගිහිල්ලා එන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න.